Hi everyone, welcome to our Luxury Sri Lanka YouTube channel. ඉතින් අපේ channel එක පුරාවටම luxury නිවාස පෙන්වුවාට. ඒ කියන්නේ තට්ටු දෙකේ නිවාස පෙන්වුවාට හැමදාමත් අපේ channel එක බලන ගොඩාක් අය ඉල්ලන්නේ තනි තට්ටුවේ luxury නිවාසක් පෙන්වන්න කියලා. ඉතින් ඔයාලා යන්නේ ඒ ආසාව ඉෂ්ට කරන්න අද මම අවිල්ල තියනවා තනි තට්ටුවේ හරිම ලස්සන luxury නිවාසක් අරගෙන. ඉතින් අද අපි අවිල්ලා ඉන්නේ පිළියන්දල නගරයට. හරියටම කිව්වොත් පිළියන්දල මඩපාත. ඉතින් ගේ ඇතුළ හරිම ලස්සනයි. Personally, mama, ikan Hansi, personally kami tuh mau jadi niwas sakti, mami mangga tuh alat review keran. Jadi nggak, wedding store orangnya, dia tuh penna anak kaleng, gak ada entrance ke mangga alat penna, na, penna mama kita mau alat access road dekat tuh ini, godak wide access road dekat tuh ya, na, jadi wahana dekat mau alat ini, wagi emang, metode ini tawat wahana park keran, na, tidak ada alat ini dia na. Jadi metode ini apa purchase dahayak. Last time ni mama baca garden dekat tuh ya, na, jadi garden dekat na tuh, penna mama pada tuh mami alat orang tuh vehicle parking dekat tuh. Ini metenah ogolan dekka wahana yang park karan ini dekade tienna. Mereka sampurna emak khawa velat tienna. Ini mangar thane tatoi kelekiu wadu alada roof kappe hikut tienna. Eka tama metenah tienna mangai ke video ke anti matama penna. Ini parking space ke inda emak ogolan te metenah ing menne me gate to harha. Gede tente velna thaki awat tienna. Ini ingih mana ta? Alada mangar apa video hitam? Apitam video ready ready kehilna. Wateng atul te anat pulau. Roll gate එකක් place වෙලා තියෙනවා ඕගොල්ලන්ට වාහන park කරන්න පස්සේ ඉතින් ගෙදරට එන්න වෙන්න ඔයාලට මෙන්න මේ වගේ චූටි steps කිහිපයක් තියෙනවා මේ steps එක නැග්ගට පස්සේ මෙන්න මේ වගේ එන්න මේ වගේ දෙපැත්තටම අරින්න පුළුවන් ඕගොල්ලන්ට gate එකක් තියෙනවා wicket gate එකක් තියෙනවා ඉතින් ගෙදරට එන්න වෙන්න මේ වගේ චූටි steps කිහිපයකුත් තියෙනවා හරිම ලස්සනට design කරපු landscape කරපු garden area එකක් තමයි මෙන්න මේ නිවසේ තියෙන්නේ Alat balagan na puluang, mewah ke mal pelah bawala, gas hitola, ita tamu darah, minna mewah ke lasan na pots, minna mewah ke lasan na pots tiya lah, hari mat khalaat na kebidih itu tamai, minna mewah niwas design kalah de. Jadi yang harapi wena darah dakin ora da produk wena sedih kita tamai, mewah tanah tarpe unat minna mewah niwas hari mat lasan na design kalah de. He mana? Dan tamai honda mau bela ge adul daya. Jadi ge adul daya makanya ngogolan tamai minna mewah ke area kak tiya na. Tim metana ogolan te laksana te ogolan te mona hari wes te chus tiyan e wakai design te rakan nat puluan e himanat tang ogolan te chias ki hipiak tiyan nat metani te tiyan na. Meka tamai gedara main entrance te iring honda hai te kak tiyan na dorak tiyan. Iring main dorak treated ma hogani i tamatara main main frame meka e ken ulu hau kosli en tamai ni ma lati. E himanat te tula pen nan na bandeng wala ikai yan na. Ya. Wow. Welcome. Mungkin orangnya personally mama khemati mau jadi ini masak kira. Ini hitam na bot tanah tertutup ini masak macam lassan aja na puluan deh. Oh, mana me janel hinda, mana me sliding wooden windows hinda. Ye itu orang lagi lah ini pudu mama cara lassan. Me janel le mama obalan tu mana me lagi erla penna na. Ini mangar khalin penne mang hitepu parking area ikan. Enne parking area ikan mana metenin sama yang tevenna hekia deh. Ini lagi mangkiu rooftop pegat obalan tu metenin yang na pulau. Iting, ini kemang ogolan tante mana pernah, na? Mepas ini kisah blind door lekak na? Ogolan tak ada tempat backyard dekat rumah, na? Hekia, apa dia na? Iting, mana mana sliding window ke? Tawa tu sesuatu yang tak dia na? Iken, allah kocir high yang mereka wahyu wat? Mana mana agi hilang mereka wahen? Hari ini mereka ni, mereka agi soft closing doors tamai, mana mana window ke place lah dia? Ikan kain tinggi loya, hayun doraya, huai ke lekang kila dome galah badi ni nae. Hal, ini me window ke hindra gaya tu lada honda eliak, abil lah dia. Ini pas se mang alat penna na, me ke dera tiya na, kamar. Ini master bedroom meka atu luwa, me ke dera kamar tu na tiya na, me ke tamai master bedroom meka. Enna, ini hamad ema hal me lassan lada tamai design lela di. Master bedroom meke windows place lada di enna, ke dera main garden area tu betul. Bathroom-nya kan tamai deh.
hitna ada meka bathroom ekak kiyala man dekkagama mata nam wow kiyala kiyuna mokada hari lassanai metana hari niskalanka vidihata thamai oyalanta bathroom ekai hitiyat metana design karala thiyenne ithin metana open to sky space ekak thiyena me gassawala hinda harima lassana feeling ekak thamai me bathroom ekai idith oyalanta danenne gardening karanna space ekak thiyena. Man kiyuwa lassanta landscape karala thiyenne kiyala. Ithin me wage tanakola saha menne me wage gassawala hinda harima lassanta thamai backyard area ekak thiyenne. E wage man pitipassat menne me wage lights keep ekak place vela thiyena. Gedara main entrance ekak wagema oyalata metenenuth enter wenna hekiyawa thiyena. E kiyanne api aave anna ara para dige. Ithin oyalata me paren wagema eha paren yannat e kiyanne access dekak oyalata me ninasata thiyena. Thank you.
මෙන්න මේ ලූවස් හින්දා බය වෙන්නේ කොහොමද ඔයාලා වොෂ්රූම් එක ඇතුලේ ඉද්දි එළියෙන් නම් බලන කට්ටියට ඔයාලව පේන්නේ නැහැ. ඉතින් මම දැන් කාමර දෙකක් පෙන්වන්නම්. එන්නේ කාමර දෙකට යූස් කරන්න තියෙන කොමන් වොෂ්රූම් එක තමයි මෙන්න මේ තියෙන්නේ. ඉතින් මේ නිවස පුරාම ලයිට් කලර්ස් තමයි යූස් කරලා තියෙන්නේ. මෙන්න මේ බාත්รูම් එකේ තියෙන ග්‍රේ ටයිල් එක. ඒ වගේම මේ විදිහට තමයි සින්ක් එක සහ මිරර් එක ප්ලේස් වෙලා තියෙන්නේ. මේක ලයිට් එකක් බලන්න තියෙනවා. ඉතින් මොකද හිතන්නේ? ආස හිතනවාද මෙන්න මේ වගේ සුන්දර නිවසක වාසනාවන්ත හිමිකාරයා වෙන්න? ඉතින් ඒ වෙනුවෙන් ඔයාලා කරන්න ඕනේ ඉක්මනටම කතා කරන්න මේ පල්ලෙහා තියෙන ලක්ෂරි ශ්‍රී ලංකා කන්ටැක්ට් නම්බරයක අපිට පුළුවන් ඔයාලට මෙන්න මේ වගේ ලස්සන නිවසක වාසනාවන්ත හිමිකාරයා වෙන්න උදව් කරන්න. කියවනේ ගෙදර ෆිනිෂින් රූෆ් එක පෙන්වන්නම් කියලා සාලෙට ඇවිල්ලා. මෙන්න මේ වගේ රූෆ් එක සහ ඔයාලට ලයිට්ස් ප්ලේස් වෙලා තින්නේ මෙන්න මේ විදිහට. මේ ලස්සන අපි වෙනදර දැකලා නැති ජාතිය තමයි මෙන්න මේ ලයිට්ස් ප්ලේස් වෙලා තින්නේ. හරි. එහෙනම් මේ නිවසේ ඇතුළ සම්පූර්ණයෙන්ම මේ විදිහ මම ඔයාලට පෙන්වලා ඉවරයි. දැන් පෙන්වන්න තියෙන්නේ රූෆ් ටොප් එක. ඉතින් අපි සාමාන්‍යයෙන් මම කියවනේ තනි තත්ත්වයේ නිවසක රූෆ් ටොප් එකක් නැහැ කියලා. හැබැයි ඔයාලට මේකේ රූෆ් ටොප් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ට ඉන්න තැනක් තියෙනවා. ඉතින් එතනට යන්න මම හිතනවා මම මෙන්න මේ උස සපත්තු දෙක ගලවලා ගියොත් වැඩියෙන් හොඳයි කියලා. එහෙමනම් අපි මේකත් වහමු. ඉතින් උඩට යන්න ඔයාලට මෙන්න මේ වගේ ස්පයිරල් පඩිපලක් එහෙම නැත්නම් ස්ටෑගේස් එකක් තමයි තියෙන්නේ. ආ මං අර නියම් බය වෙලා හිටියේ මේක නගින් හැම ලොකු බය වෙන්න දෙයක් නැහැ. ඔයාලත් එන්න. මට ඉස්සෙල්ලාම මේ ගෙදර ෆොටෝස් දැක්කම හිතාගන්න බැරි වුණා මේක තනි තට්ටුවේ නිවසක්ද එහෙම නැත්නම් තට්ටු දෙකේ නිවසක්ද කියලා. ඉතින් ඒකට මේන් රීසන් එක මෙන්න මේරියා එක. මොකද මෙතනට આવවම ඔයාලට මේරියා එක රූෆ් ටොප් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ පාටි එකක් තියනවා නම් එහෙම නැත්නම් හවසකට ඔයාලගේ ගෙදර කට්ටියත් එක්ක එකතු වෙලා පොතක් කියවන්න එහෙම නැත්නම් තේ එකක් බොන්න මෙන්න මේරියා එක ඔයාලට හරිම නිස්කලංකව යූස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතන ස්ක්වයර් ෂේප් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මෙතනට આવවම ඔයාලට ගෙදර නේබර්හුඩ් එක වගේම වටේ තියෙන ග්‍රීනරි එක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් හොඳ නේබර්හුඩ් එකක් තියෙනවා. ආ මෙන්න මෙතනත් පුංචි බංකුවක් වගේ. ඔයාලට වාඩි වෙලා ඉන්න. කට්ටියත් එක්ක කතා කරන්න, නිස්කලංක වෙන්න මෙතනත් ඔයගලන්ට වාඩි වෙලා ඉන්න හැකියාව තියෙනවා. ඉතින් පුංචි ස්ටෙප්ස් ටිකක් නැග්ගහම මෙන්න මේ වගේ ඒරියා එකකුත් ඔයාලට මේ ගෙදර තියෙනවා. ඉතින් මං කියුවනේ තනි තත්ත්වයේ නිවසක් වුණාට හරිම ලස්සනට හැම දෙයක්ම හිතලා මතම තමයි මෙන්න මේ නිවස ඩිසයින් කරලා තියෙන්නේ කියලා. එහෙමනම් දැන් තමයි හොඳම වෙලාව ගෙදර විස්තර ටික ඔයාලට පොඩ්ඩක් සමරයිස් කරන්න. ඉතින් මෙතන නම් චුට්ටක් අවුවයි. ඒ හින්දා මං හිතනවා ඔයාලත් එක්ක කතා කරන්න අපි ගාඩන් ඒරියා එකට ගියොත් වැඩියෙන් හොඳයි කියලා. අපි යන්නේ පල්ලෙහාට. ඉතින් එහෙනම් අද අපි ඇවිල්ලා ඉන්නේ පිළියන්දල. හරියටම කිව්වොත් පිළියන්දල මඩපාත. ඉතින් ලොකේෂන් එක ගැන තවදුරටත් විස්තර කිව්වොත් පිළියන්දල නගරයට විනාඩි 10ක දුරින්. එහෙම නැත්නම් කැස්පර්ව නගරයට විනාඩි 5ක දුරින්. තවදුරටත් කිව්වොත් අපි හැමෝම දන්න ගැලණිගම වගේම කහතුඩුව හයිවේ එන්ට්‍රන්ස් වලට විනාඩි 10ක් අතරත ළඟා වෙන්න පුළුවන් දුරින් තමයි මෙන්න මේ සුන්දර නිවස ප්ලේස් වෙලා තියෙන්නේ. ලොකේට් වෙලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා පර්චස් 10ක්. ඊට අමතරව අර රූෆ් ටොප් එකත් එක්ක වාර්ගඩි 1900ක් තියෙනවා. ඉතින් ඔයාලා දැක්ක හරිම ලස්සන ඩිසයින් වෙච්ච මෙන්න මේ වගේ ගාඩන් ඒරියා එකක්, පාකින් ස්පේස් එකක්, මේ වගේ සාලයක්, කාමර තුනක්, ලස්සන බාත්รูම්ස් දෙකක් වගේම අවුට්සයිඩ් වොෂ්රූම් එකකුත් ඔයාලට තියෙනවා. ඉතින් ඔයාලට එන්ට්‍රන්ස් දෙකක් තියෙනවා. මේ පැත්තෙන් වගේම කැමති නම් අනිත් පැත්තෙන් එන්නත් හැකියාව තියෙනවා. ඉතින් අලුත බැඳපු කපල් එකකට එහෙම නැත්නම් ලස්සන පුංචි පවුලකට නිදහසේ නිස්කලංකව ජීවත් වෙන්න කියාපු තැනක් තමයි මෙන්න මෙතන. ඉතින් ඔයාලත් කැමති නම් මෙන්න මේ වීඩියෝ පුරාවටම දැක්ක මේ ලස්සන නිවසේ වාසනාවන්ත හිමිකාරයා වෙන්න ඔයාලට පුළුවන් මම දිගටම දාපු මේ පල්ලෙ හැදින කන්ටැක්ට් නම්බර් එකට ඉක්මනටම කෝල් එකක් දෙන්න. ඉතින් නිවස මිලදී ගන්න ප්‍රයිස් එක දැනගන්න එපා. ඔව් මේකේ ප්‍රයිස් එක 1295ක් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කන්ටැක්ට් නම්බර් එකට කෝල් කරලා ගේ බලන්න ඇවිල්ලා ප්‍රයිස් එක නෙගෝෂියේට් කරලා මේකේ වාසනාවන්ත හිමිකාරයා වෙන්න. ඉතින් ඒ වගේම ඔයාලටත් තියෙනවා නම් ඉක්ම ගන්න බලාපොරොත්තු වෙන මෙන්න මේ වගේ ලස්සන නිවසක් කැමති නම් අපිට කියලා මේ වගේ ලස්සන රිවියු එකක් කරගන්න ඒ වෙනුවෙන් ඔයාලා කරන්න ඕනේ අපිට කතා කරන්න. ඉතින් අපේ ලක්ෂර ශ්‍රී ලංකා කන්ටැක්ට් නම්බර් එක මම මෙතන පල්ලෙහෙන් දාන්න. ඔයාලට පුළුවන් අපිට කෝල් එකක් දීලා ඔයාලගේ නිවසරත් මෙන්න මේ වගේ ලස්සන රිවියු එකක් කරගන්න.
ඉතින් හැමදාමත් ලස්සනම ගෙවල් මෙන්න මේ වගේ ලක්ෂරි ගෙවල් හැමදාමත් ඔයාලට අරන් යන්නේ ලක්ෂරි ශ්‍රී ලංකා අපි. ඉතින් කැමති නම් මේ වගේ වීඩියෝස් හැමදාමත් බලන්න ඔයාලට පුළුවන් අපේ ලක්ෂරි ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරන්න. ඉතින් එහා පැත්තේ තියෙන bell button එක click කරලා ඔයාලට පුළුවන් වීඩියෝ එකක් අපි දාපු ගම ඉක්මනටම notify වෙන්න. ඉතින් ඔයාලට තියෙනවා නම් ගෙයක් හොයන ඔයාලගේ යාළුවෙක් ගෙවල් බලන ඔයාලගේ නෑදෑයෝ ඉතින් ඔයාලට පුළුවන් අපේ මෙන්න මේ වීඩියෝ එක යාළ හැමෝටම share කරන්න. එහෙනම් තවත් මේ වගේ සුන්දර නිවසක් ආයෙත් ඔයාලට review එකකින් අරන් යනකම් අදට මම නම් දෙනවා. එහෙනම් ඔයාල හැමෝටම සුබ දවසක්.